विनाश्लोक्य यूट्यूब नालिका समग रेसिटी ना सीलुदनाट अभी प्रथम आयु भवन किल पिलिकन्नो अद दवस अभी युदागिनति एन्ने कथाकरन्न दिदास विसितुन वर्षे अगोस्तु मासे तुंगिनी सतिय एकेन्ने दाहतरे इन्हें पासे दाहतर पहलो वगे ए दवस देखे आरंभ वेन तुंगिनी सतिय अतुलत उबे केंद्रे नता उबे लक्ष्मियट मे ग्रहयो मोन वगे बलपयमग्द मे तत्काल केंद्रें अतिकरण कियला साकच्छा करीमट हब एकक मतक तियागन्न अपि मे कथा करन तोरतुरु हेम देयक्म पोदुवे सियल्लन्ट बलपान विदियट कथा करन्ने मोकद एकिनिकागे केंद्रयक् एक्क गलपन्ने नेहे ए निसा ओब यम निगमनयकट पत् वेनवा नम् मे पिलिबंद अहला बल्ला तीन्दुवकट एलमेनवा नम् ओब एलमेन्न ओने प्रथमें तमंगे केंद्रया एक संसंदनीय कर बल्ला अभी मे दवास हतक वगे काल सीमा मे फलाफल विस्तर करना बलमु मे शलाक्ने इंदा मीन लाक्ने दवा मुन विधि मे सती ग्रहचारे विशेषेन संदुग्रहयागे बल प्रेम पार्ता मेष लग्ने उत्पत्ति लभु ओबगे लग्नाधिपति कुज ग्रहय नमु अपि दें अद कथाकरन्ने अगोस्तु मासे दाहतरे नंग विशेष दक्वा ए दवस कीपय अतुलत कोहोमद मे ग्रह बलपैम ओबट बलपवत्तन्ने कियने प्रधान वशयेन मे सांदु ग्रहय सितट सितुली वलट अधिपति मव पिलिबंद कथा करन सांदु ग्रहय ඔබේ කේන්දරයේ මේ දවස් වෙනකොට ස්වක්ෂේත්‍ර වෙලා සිව්වෙනි භාවයේ ගමන් කරනවා. රවි හා සිකුරු කියන ග්‍රහයොත් එක්ක යෝග වෙනවා. මෙතනදි මේ තෙත් ගුණයෙන් යුක්ත නැත්නම් ආපෝ ගුණයෙන් යුක්ත සඳු ග්‍රහයා තමන්ගේම රාශියේ තවත් ආපෝ ගුණයෙන් යුක්ත සිකුරු ග්‍රහයත් එක්ක යෝග වෙනවා. ඊට අමතරව රවි ග්‍රහයත් එතන ඉන්නවා. එතකොට මේ රවි සඳු සිකුරු යෝගයක් තමයි මෙතන උදා වෙලා තියෙන්නේ. බොහෝ දුරට මේක මේ දවස් දෙක ඇතුළත ඔබ ඔබේ සෞඛ්‍ය ගැන අවධානය යොමු කළ යුතුයි. මොකද මේක ඉච්චරම ಗುಣදායක නැහැ. මේ සිව්වෙනි භාවයේ මේ වැඩි තෙත් ගුණයක් සහිත ග්‍රහය දෙන්නේ එකට එකතු වෙලා ගමන් කරන එක. පෙනහළු ආබාධ වලට තියෙන ඉඩ වැඩි. ඊළඟට ආමාශගත රෝග වලට එසා ඔබ ඔබේ අවධානය පළවෙනි දවස් කීපය තුල යොමු කරන්න සෞඛ්‍ය ආරක්ෂා කර ගැනීමට. ඊට පස්සේ මේ සඳු ග්‍රහය පස්වෙනි භාවයේ සැපත් වෙනවා. තමන්ගේ දරුවන්ගේ අධ්‍යාපනික කටයුතු සාර්ථක කර ගැනීමට කලාත්මක දේවල් වලට යම් කෙනෙක් යොමු වෙනවනම් අන්න ඒ වගේ දේවල් පිළිබඳ වැඩි අවධානයක් යොමු කිරීමට ඒ දවස් දෙක දෙකමාර කාලය වැදගත් වෙනවා. අවසාන දවස් කීපය කියන්නේ 20-21 වගේ කාලය තුල චන්ද්‍රය 6 වෙනි ගමන් කරන්නේ එතනදී නැවත වතාවක් මට ඔබට සිහිපත් කරන්න වෙනවා මොකද මේක රෝගස්ථානය ඊළඟට සතුරු ස්ථානය ඒ කණ්ඩායම් දෙකින්ම ඒ කියන්නේ සතුරු බලපෑම් වලින් තමා ඒවා මැඩපවත්වා ගන්නෙ කොහොමද ඊළඟට රෝගකාරක තත්ත්වයන් අවම කරගන්නේ කොහොමද කියන ඒ කරුණු දෙක කෙරෙහිම අවධානය යොමු කළ යුතුයි වෘෂභ ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබට ඔබගේ ලග්නාධිපති සිකුරු සමග යෝග වෙලා සඳු ග්‍රහය ගමන් කරනවා 2023 වර්ෂයේ අගෝස්තු මාසේ 14 ඉඳන් 16 වගේ වෙනකන් දවස් දෙකක් වගේ කාල සීමාව. මේ කාල සීමාව ඇතුළත මොන වගේ බලපෑමක් මේ ග්‍රහයෙන් ඇති වෙනවද? මෙතනම රවි ග්‍රහයත් ඉන්නවා. රවි එතන ඉන්න නිසා තමන්ට තමන්ගේ කටයුතු වලට නායකත්වය දීලා වැඩ කරන්න පුළුවන්. තමගේ සහෝදර සහෝදරියන් අතර කැපිපෙන චරිතයක් බවට පත් වෙන්න පුළුවන්. ඊට අමතරව මේ සඳුයි සිකුරුයි මෙතන යෝග වීම තුල ටිකක් සතුරු බලපෑම් අන්න අයගේ. ඒ කියන්නේ නිකන් අර hina වෙලා බෙල්ල කපන අය. අන්න ඒ වගේ රැවටිලි වලට ලක් වෙන තියෙන ඉඩ වැඩි. ඒ නිසා මේ උෂභ ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබ මේ අගෝස්තු මාසේ 14 15 16 වගේ ඒ කාල සීමාව ඇතුළත ඇසුරු කරන අයගෙන් ටිකක් ප්‍රවේශම් වෙනවා නම් හැම අතින්ම හොඳයි. තමන්ගේ සහෝදර සහෝදරියන්ගෙන් උනත්
ටිකක් අතේ දුරින් මේ දවස් දෙක තුනේ ඉන්නවා නම් වඩා හොඳයි. ඊට පස්සේ මේ ග්‍රහයා ගමන් කරනවා හතරවෙනි භාවයට. ඒ හතරවෙනි භාවයේ ගමන් කරද්දී මව සමග තියෙන සම්බන්ධතාවය වර්ධනය වෙන්න තියෙන ඉඩ වැඩි. ඊට අමතරව ඒ දවස් කීපය ඇතුළත තමන්ගේ සිතුවිලි තමාට ඕන විදිහට පාලනය කරගෙන වැඩ කිරීමේ ශක්තිය උදා වෙන්න පුළුවන්. නමුත් පෙනහළු ආබාධ වගේ දේවල් ඇති වෙන්න තියෙන ඉඩ වැඩි නිසා ඔබ ගනු ලබන ආහාර ටිකක් සෙම් බහුල ආහාර වලින් ඈත් වෙලා අපත්‍ය ආහාර වලින් ඈත් වෙලා කටයුතු කරනවා නම් වෘෂභ ලග්න හිමියන්ට මේ තුන්වෙනි සතියේ මැද භාගය හොලින් ගත කරන්න පුළුවන්. ඒ වගේම තමයි අවසාන දවස් කීපය 21 දක්වා පස්වෙනි භාවයේ ගමන් කරන්නේ. ඒ පස්වෙනි භාවයේ සඳු ගමන් කරන විට තමන්ගේ දරුවන් සමග සහයෝගයෙන් කටයුතු කිරීමේ අවස්ථාව උදා වේ. මිතුන ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබට ඔබේ කේන්දරයේ 2023 අගෝස්තු මාසේ 14න් පස්සේ රවි සඳු සිකුරු කියන ග්‍රහය තුන්දෙනාම යෝග වෙලා දෙවැන්න ගමන් කරනවා. දෙවැන ධනස්ථානය, එක පැත්තකින් කුටුම්භ සංරක්ෂණය, කුටුම්භ සංරක්ෂණය කියන පවුල් සංස්ථාව ආරක්ෂා කිරීම, අනිත් පැත්තෙන් ප්‍රථම මාරකස්ථානය, ඊළඟට කතාවේ බලය පෙන්නුම් කරන ස්ථානය. මේ සියල්ලම අතර බලන විට මිතුන ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරයේ මේ දෙවැනි භාවයේ මේ ග්‍රහය තුන්දෙනා ගමන් කරද්දී ප්‍රධාන වශයෙන් සඳු ගමන් කරද්දී හුඟක් දුරට මේ චංචල ගති, සෙලවෙන ගති, වෙනස් වෙන වහා වෙනස් වෙන ගති වැඩි නිසා ඔබේ තැම්පත් ධනයට තමයි කිසියම් බලපෑමක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා වියදම් කරන්න ඕන අවශ්‍යම කාරණේ හඳුනගෙන කටයුතු කරන්න මේ දවස් දෙක ඇතුළත. එහෙම නැත්නම් යම්කිසි වියදමක් කරන්න තියෙනවා නම් ඒක තව ටිකක් පස්සට දැම්මට කමන්නේ. ඊට පස්සේ 16න් විතර වගේ පස්සේ දවස් කීපය සඳුග්‍රහය ගමන් කරනවා තුන්වෙනි භාවයට. තමන්ගේ සහෝදර සහෝදරියන් සමග ඉතාම සුහදශීලී විදිහට කටයුතු කරන්න පුළුවන්. නමුත් අර අලුයට ගිනි පුපුරු වගේ තමන්ට එරෙහි වෙන කෙනා කවුද කියලා හඳුනා ගැනීම තරම් ඔබට හොඳ මානසිකත්වයක් ඇති වෙන්නේ ඔබ වහා රැවටීමකට ලක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ දවස් කීපය ඇසුරු කරන අයගෙන් ප්‍රවේශම් වේ යුතුයි. ඊට පස්සේ දවස් කීපය අවසාන දවස් කීපය 21 දක්වා සඳුග්‍රහයා ඔබේ කේන්දරයේ සිව්වෙනි භාවයට නැත්තම් කේන්ද්‍රස්ථානයක් වූ හතරවැන්නට පැමිණෙනවා. හතරවැන්න සඳුට අයිතිම තැන සිතුවිලි, මව, ඊළඟ ගෙවල් දොරවල්, යාන වාහන වගේ තැන් නිවේදනය වන ස්ථානය. එතනදී ඔබ ඔබේ කටයුතු පිළිබඳ ඔබගේ පැත්තට හැරිලා වැඩ කරන්න. එහෙම කළොත් අන් අය සමග ගැටෙන්නේ නැතුව බේරෙන්න පුළුවන්. කටක ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබගේ කේන්දරයේ ලග්නාධිපති සඳුග්‍රහයා 2023 අගෝස්තු 14 ඉඳන් 16 දක්වා ගමන් කරනවා. රවිසා සිකුරු සමග යෝග වෙලා ලග්නේ. මතක තියාගන්න මේ දවස් දෙක දෙකමාර ඉතාමත් තීරණාත්මකයි. හේතුව මේ අවස්ථාව වෙනකොට ඔබේ කේන්දරයේ අෂ්ටමී රාශියේ පටන් අරන් තියෙනවා. ඒතර මේ චන්ද්‍රයාගෙනුත් අටේ ලග්නෙන් අටේ සෙනසුරු ගමන් කරනවා වගේ මේ චන්ද්‍රයාගෙන් අටේ සෙනසුරු ගමන් කරනවා. ඔබේ කේන්දරය හොඳින් පරීක්ෂා කරගන්න, හොඳ අවධානයක් ඒකට යොමු කරන්න මේ දවස් දෙක දෙකමාර හුඟා කල්පනාවෙන්. දුර ගමන් යන්න එපා. වාහන පදින කෙනෙක් නම් පුළුවන් නම් ඒ වගේ ඈත් වෙලා ඉන්න තරමට හොඳයි. ඊළඟ කිසි කෙනෙක් සමග ගැටෙන්න එපා, ආරවුල් හදාගන්න එපා. මේ දවස් දෙක හුඟා ප්‍රවේශම් විය යුතුයි. මොකද ඒ රාශියක දෙකක් එක්ක ඊළඟට රවි සිකුරුත් එතන ඉන්නවා. තමන් වැඩිය අනිත් අයත් එක්ක මේ මත ගැටුම් හදාගන්න එපා. ඊළඟට 16න් පස්සේ සඳු ගමන් කරන්නේ දෙවැන්නට. තැම්පත් ධනයට කිසියම් බලපෑමක් එල්ල වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ කිසියම් ආයෝජන කටයුත්තක් කිරීම හරි යම පිළදී ගැනීමට හරි අදහස් කරනවා නම් ඒක ටිකක් පස්සට දාන එක හොඳයි කියන එක තමයි මට පැහැදිලි කරන්න පුළුවන්. ඊට පස්සේ ගමන් කරන තුන්වෙනි භාවයට 21 දක්වා ඒ තුන්වෙනි භාවයේ ගමන් කරද්දී සහෝදර සහෝදරියන් සමග ඉතාම
කල්පනාකාරීව වැඩ කටයුතු කරන්න ඊළඟට තමන් තමන්ගේ මට්ටම තමන්ගේ ප්‍රතාපවත් බව තමන්ගේ වික්‍රමාන්විත බව ප්‍රදර්ශනය කරන සූදානම් වෙන්න එපා මොකද වහා විනාස වෙන ගතියක් මේ සඳුග්‍රහයාගේ තියෙනවා කටක ලග්න හිමියන්ට මට පැහැදිලිවම කියන්න වෙන්නේ පොදුවේ සමස්තයක් වශයෙන් බලනකොට මේ ජූලි මාසේ මේ මේ සතියේ කියන්නේ 14 ඉඳන් 21 දක්වා කාල සීමාව ඇතුළත පුළුවන් තරම් නිහඬ පිළිවෙතක රැඳිලා ආධ්‍යාත්මිකව වැඩ කරන්න. සිංහ ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරේ ඔබේ ලග්නාධිපති රවි ග්‍රහය සමග යෝග වෙලා සඳු ග්‍රහය සිකුරුත් සමග ගමන් කරනවා 12 භාවී අගෝස්තු 14 ඉඳන් 16 වගේ මේ දවස් දෙක ඇතුළත. හැබැයි මෙතනදී තමන් පියා සමග ජීවත් වෙනවා නම් පියා සමග ගැටෙන්න යන්න එපා මේ දවස් දෙක ඇතුළත. මොකද සඳුත් මෙතන ගමන් කරද්දී තමන්ට එක්කෝ පියාට තමා නුරුස්නා බවක් ඇති වෙන පුළුවන් නැත්නම් තමාට පියා නුරුස්නා ගතියක් ඇති වෙන්න පුළුවන්. මොකද දෙදෙනා අතර මත ගැටුම් නිර්මාණය වෙන්න පුළුවන්. ඒ නිසා මේ දවස් දෙකක් දෙකහමාරක් වගේ කාලේ ඇතුළත වැඩිහිටියන් සමග ගැටෙන්නේ නැතුව ටිකක් පැත්තකට වෙලා ඉන්නවා නම් හොඳයි. ඊළඟට සඳුත් මෙතන ගමන් කරන නිසා අර වෙනස් වෙන ගතිය චංචල ස්වභාවය වැඩි වියදම් පැත්ත වැඩි වියදම් කළ යුතු දේ මොකද්ද කියලා හිතාගන්නේ නැහැ. ඊළඟට සිකුරු මෙතන ගමන් කරනවා රැවටීම් වලට ලක් වෙන්න පුළුවන්. ඊළඟට අනවශ්‍ය නොගැලපෙන අයගේ ඇසුරටපත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ දවස් දෙක ටිකක් කල්පනාකාරීව අර හැංගීමට වඩා බුද්ධියට තන දීලා වැඩ කරනවා නම් හොඳයි. ඊට පස්සේ සඳුග්‍රහය ගමන් කරන ලග්නයේට 16න් පස්සේ 18 වගේ දක්වා ඒ අවස්ථාවේදී අන් අයගේ කියන්නේ අර ආකර්ෂණීය බවකට තමාපත් වෙන්න පුළුවන්. අන් අයගේ සහයෝගය ලබා ගන්න පුළුවන්. හැබැයි ඒ සහයෝගය ලබා ගැනීමේදී තමන්ට උදව්වක් ගන්න තරම් මේක නා සුදුසුදු නැද්ද කියන නිගමනයට ඔබ එළඹිය යුතුයි. එහෙම නැත්නම් ඔබ රවට්ටන්න තියෙන ඉඩ වැඩි. මොකද මේ චන්ද්‍රයා කියන්නේ වහා රවට්ටා ගැනීමට නැත්නම් වහා වෙනස් වෙන ලක්ෂණ තියෙන ග්‍රහය. ඉන්පසු ගමන් කරන්නේ දෙවැනි භාවයට. දෙවැනි භාවයේ ගමන් කරද්දී ආරක්ෂා කරගත යුත්තේ තමන්ගේ ධනය. ඊළඟට තමන්ගේ පවුල ඇතුලේ කටයුතු. ඊට අමතරව තමන්ගේ කතාව. ඒ හැම දෙයක්ම යම් පාලනයක පවත්වා ගත්තේ නැත්නම් ඔබට බරපතල මානසික වේදනාවකට පත් වෙන්න පුළුවන්. කන්‍යා ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරයේ අගෝස්තු මාසයේ 14න් පස්සේ 21 දක්වා කාල සීමාවයි අපි කතා කරන්නේ. එතනදී අපි මේක කොටස් කීපයකට කඩලා කතා කරන සඳු ග්‍රහය ගැන. මොකද බොහොම කෙටි කාල සීමාවක් එක භාවයක ඉන්නේ. දැන් මේ අවස්ථාව වෙනකොට අගෝස්තු මාසේ 14 ඉඳන් 16 වගේ ඒ කාල සීමාව තුළ සඳු ග්‍රහය රවි සිකුරු දෙන්න එක යෝග වෙලා ඔබේ කේන්දරයේ 11 වෙනි භාවයේ ගමන් කරනවා. ඇත්ත වශයෙන්ම ටිකක් අර ආර්ථිකය ශක්තිමත් කරගන්න පුළුවන්, රැකියාව හොඳින් කරගෙන යන්න පුළුවන්. නමුත් අර වෙනස් වෙන ස්වභාවයන් පෙන්නු කරනවා. වෙනස් වෙන ස්වභාවයන් එක්ක ඔබ ඔබගේ ඇසුරේ ඉන්න අය, ඔබ සේවා ස්ථානයේ ඉන්න අය, එහෙම නැත්නම් ඔබ වෙනත් පොදු සේවා කටයුතු කරනවා නම් ඒ කටයුතු කරන තැන්වලදී ඔබට උදව්පදව් කරන අය, ඔබත් එක්ක ගැවසෙන අය සමග වැඩි වාද විවාදවලට යන්නේ නැතුව සුහදශීලීව මේ දවස් කීපය ගත කරනවා නම් වඩා හොඳයි කියන එක තමයි අපිට පෙන්නුම් කරන්න පුළුවන්. හැබැයි ඔබේ ආර්ථිකයට නම් අයහපතක් වෙන බවක් පේන්නේ නැහැ මේ දවස් දෙක තුන. ඊට අමතරව ඉන් පස්සේ 16න් පස්සේ මේ සඳු ග්‍රහය ගමන් කරනවා 12 වෙනට. 12 වෙන වැයස්ථානේ වියදම් පක්ෂේ වැඩි වෙන්න පුළුවන්. බලාපොරොත්තු රහිත වියදම් වලට මූණ දෙන්න සිද්ධ වෙනවා. ඊළඟට යම් යම් නීතිමය ප්‍රශ්න වලට ඔබ මැදිහත් වෙලා ඉන්නවා නම් ඒ ප්‍රශ්න ලිහා ගැනීමට තරම් සුදුසු වාතාවරණයක් මේ දවස් කීපයේ ඇති නොවෙන්න පුළුවන්. ඒ නිසා ඒ වගේ දේවල් වලට මේ දවස් ඒ කියන්නේ 16 18 වගේ දවස් කීපේ යොදා ගන්න එපා. ඒ දවස් ටික වෙනස් කරලා වැඩ කරනවා නම් වඩා හොඳයි. ඊළඟට කන්‍යා ලග්න හිමියන්ගේ ඒ සතියේ අවසාන දවස් කීපේ 21 දක්වා චන්ද්‍රයා ගමන් කරන්නේ ලග්නේ. ලග්නේ ඒ කියන්නේ මේ බුධට අයිති රාශියේ ලග්නේ ගමන් කරන විට අන් අයගේ මෙතෙක් සහයෝගය නොලද පිරිසගේ සහයෝගය ලබා ගැනීමට ඉතාම සෞම්‍ය විදිහට
යහපත් මානසිකත්වයකින් කටයුතු කරන තරම් පරිසරය හදාගන්න පුළුවන් වේවි. අගෝස්තු මාසයේ 14වෙනිදාන් පස්සේ ඒ කියන්නේ 2023 වර්ෂයේ තුලා ලග්න හිමියන්ගේ 10වෙනි භාවයේදී චන්ද්‍රයා සැපත් වෙනවා. රවි එතන දිග්බලව ඉන්නවා සිකුරුත් එක්ක රවි සිකුරු සමග සඳු යෝග වෙනවා. රැකියාවක් කරන කෙනෙක් නම් ඒ රැකියා කරන ස්ථානයේ තමන්ට ඉහළ නිලධාරින්ගෙත් පහළ නිලධාරින්ගෙත් සහයෝගය සහ ගෞරවය ලබාගෙන වැඩ කරන්න පුළුවන් දවස් දෙකක් ඉදිරිය තමයි පෙනියන්නේ. ඊට පස්සේ මේ සඳු ගමන් කරනවා 11 වෙනිද. 11 වෙනි ගමන් කරද්දී තමන්ට පොඩි පොඩි සිත්තැවුල් වේදනාවල් ඇති වුණත් තමන්ගේ ලැබීම් පැත්ත ඒ කියන්නේ වැඩිවීම කෙසේ වෙතත් ඒ තියෙන ලැබෙන ආකාරයේ ඒ මට්ටම ඒ සරල රේඛාවේම පවත්වාගෙන යාමට තරම් ශක්තියක් ඒ දවස් කීපය ඇතුළත ඇති වෙන්න පුළුවන්. ඔබ ව්‍යාපාර කරන කෙනෙක් නම් ඔය කිරි ව්‍යාපාර නැත්නම් දියර වර්ග ඊළඟ බීම වර්ග ඒ වගේ දෙයක් නම් ඒවා ටිකක් සාර්ථක ප්‍රතිඵල ලබන්න පුළුවන් දවස් දෙකක් විදිහට සමහරට වැඩි අලවියක් ඒ දවස් දෙක ඇතුළත ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ 12 වෙනිදා වේට සඳු ආවට පස්සේ ඔබ ටික ප්‍රවේසම් විය යුතුයි. ප්‍රධාන වශයෙන් තමන්ගේ මුදල් ටික පරිස්සම් කරගන්න. එක එක්කෙනාට රැවටෙන්නේ නැතුව කටයුතු කිරීමට උත්සාහ කරන්න. ඊළඟට අනිත් පැත්තෙන් මහ ජනතාවත් සමග වැඩ කරනවා නම් ඒ මහ ජනතාව සමග ගැටෙන්නේ නැතුව ඒ මහ ජනතාවගේ ප්‍රශ්න හරියට තෝරගන්නේ නැතුව හඳුනගන්නේ නැතුව ඔවුන් සමග සාකච්ඡා කරන්න යන්න එපා. එහෙම වුණොත් ඔවුන් අමනාප වෙන්න පුළුවන්. ඒ අමනාප වීම සමස්ත ජීවිතයටම බලපවත්තන තියෙන ඉඩ වැඩි. ඒ නිසා තුලා ලග්නෙන් උත්පත්ති ලැබූ අය මේ සතිය ඇතුළත මධ්‍යස්ත පිළිවෙතක රැඳිලා ටිකක් ආගමික වතාවත් වලට නැඹුරු වෙලා ඉන්නවා නම් වඩා හොඳයි කියන එක තමයි පැහැදිලි කරන්න පුළුවන්. ඒක තුලා ලග්න හිමියන් තේරුම් ගත යුතු කරුණක්. විචික ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරේ සඳු ග්‍රහයා 2023 අගෝස්තු මාසේ 14න් පස්සේ ගමන් කරනවා 9වෙනි භාවයට. මෙතන රවි සහ සිකුරු කියන ග්‍රහය දෙන්නත් ඉන්නවා. මේ රවි 9වැන්නේ ගමන් කරන නිසා මෙතන සඳුත් ඉන්න නිසා විශේෂයෙන් විචික ලග්න හිමියන්ට තමන්ගේ පියා සමග මත ගැටුමකට එන්න පුළුවන්. ඒ කියන්නේ පියා කරන දේවල් Tamanට එච්චර ගැළපෙන්නේ නැහැ කියලා ගැටෙන්න පුළුවන්. පියාගේ උරුම හිමිකම් ලබා ගැනීමට තරම් උනන්දුවක් මේ දවස් දෙකේ දක්වන්න එපා. මේ කීපය දවස් මේ සතිය තුල ඔබ දේවල් ලබා ගැනීම ටිකක් අපහසු වෙන්න පුළුවන්. නමුත් පියා රෝගාතුර වුණොත් ඒ පියාව රැකබලා ගැනීමේ වගකීමත් ඔබට තියෙනවා. සියල්ල අමතක කරලා ඒ පැත්ත ගැනත් හිතන්න වෙනවා. ඊළඟ මේ සඳු නම වෙන්නේ ගමන් කරන නිසා ඔබ විදේශයන්ට සම්බන්ධව මේ සඳු නම වෙන්නේ ගමන් කරන මේ අගෝස්තු 14 ඉඳන් 16 දක්වා කාලයේදී විදේශයන්ට සම්බන්ධව වැඩ කරන කෙනෙක් නම් එහෙම නැත්නම් විදේශගත වීමට යම් කිසි මූලාරම්භයක් ගන්න හිතනෝ නම් අන්න ඒවට හොඟක් හොඳයි. උසස් අධ්‍යාපනය වෙනුවෙන් එහෙම ඔබ ඉල්ලුම් පත්‍රයක් දාන නැත්නම් සම්මුඛ පරීක්ෂණයකට ඉදිරිපත් වෙන මේ දවස් දෙක හොඳයි. ඊට පස්සේ 10වෙනි භාවයට ගමන් කරන්නේ තමන්ගේ රැකියාව ආකර්ෂණීය විදිහට පවත්වාගෙන යන්න පුළුවන් වේවි. 11 වෙනිට සඳු ග්‍රහය ගමන් කරන විට උච්චක ලග්න හිමියන්ට තියෙන මට්ටමේ ආදායම පවත්වාගෙන අන් අය සමග ගැටෙන්නේ නැතුව ඊටාම සාමකාමී විදිහට පවත්වාගෙන යන්න පුළුවන් වාතාවරණයක් උදා වේවි. අගෝස්තු මාසේ 3 වෙනි සතියේ අවසාන දවස් කීපය ඇතුළත උච්චික ලග්න හිමියන් මේ ටික තේරුම් අරගෙන අවබෝධ කරගෙන කටයුතු කරන්න. එහෙම කටයුතු කළොත් ඔබට වැරද්දක් සිදුනොත් ගුරු ග්‍රහයා ලග්නාධිපති වූ ධනු ලග්න හිමියන්ගේ අගෝස්තු මාසේ 14න් පස්සේ දවස් දෙකක වගේ කාල සීමාවක් තුල සඳු ග්‍රහය 8 වෙනට එනවා. 8 වෙනට ඇවිල්ලා රවි සහ සිකුරු සමග යෝග වෙනවා.
මේ රවිසා සඳු කියන ග්‍රහයෝ දෙන්නම මෙතෙන්ට ඊතරම්ම ගුණදායක ග්‍රහයෝ නෙමෙයි. ඔබ අධික රුධිර පීඩනයෙන් පෙළෙන කෙනෙක් නම් තමන්ගේ සෞඛ්‍ය ගැන අවධානය යොමු කරලා නිසි වෛද්‍ය උපදෙස් මත ප්‍රතිකාර ලබා ගැනීම වඩා යහපත් කියන එක තමයි හඳුන්වා දෙන්න පුළුවන්. ඊට පස්සේ මොකද මේ සිකුරු ග්‍රහයත් මෙතන ඉන්න නිසා ඔබට ඔබේ ශරීරයේ විශේෂයෙන් ආමාශයේ තෙත් ගතිය වැඩි වෙන්න තියෙන ඉඩ වැඩි. ඒ තෙත් ගතිය වැඩි වීමෙන් උදරාබාධ, අජීර්ණ රෝග ඒ වගේ තත්ත්වයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා ධනු ලග්න හිමියන් පොදුවේ බලද්දි මේ අගෝස්තු මාසේ තුන්වෙනි සතියේ ඒ 14 දෙන් පස්සේ පටන් ගන්න සතිය තුල තමන්ගේ සෞඛ්‍ය පිළිබඳ හැම දෙයකටම වඩා සෞඛ්‍ය කෙරෙහි අවධානය යොමු කරනවා නම් වඩා හොඳයි කියන එක තමයි කියන්නේ. අගෝස්තු 16 න් පස්සේ මේ සඳු ගමන් කරනවා නමවැන්නට. පුණ්‍ය කටයුතු වල නිරත වෙනවා නම් වන්දනා ගමන් යන්න හිතනවා නම් අන්න ඒ වගේ වැඩවලට හොඳයි. ඊට පස්සේ 16 න් පස්සේ 16 17 න් වගේ පස්සේ 17ත් පහු වෙලා 18 19 වගේ 21 දක්වා ඒ කියන්නේ අවසාන දවස් කීපය චන්ද්‍රයා ගමන් කරන්නේ 10 වැන්නට. 10 වැන්නේ චන්ද්‍රයා ගමන් කරද්දී ටිකක් ඔය ඇවිදින මට්ටමේ දේවල් ඔබ රැකියාවක නිරත වෙලා ඉන්න කෙනෙක් අලුත් රැකියාවකට යන්න හිතනවා ඒ සඳහා ඉල්ලුම් පත්‍ර දැමීමට පුළුවන්. එතර යාමට අපේක්ෂා කරනවා නම් ඒ සඳහා සූදානම් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ 9 10 දෙකෙන් සඳු ගමන් කරන කාල සීමාව ඒ වගේ වැඩවලට යහපත් කියලා තමයි පෙනී යන්නේ. ඊළඟට ආකර්ෂණීය විදිහට තමන්ගේ වෘත්තීය කටයුතු පවත්වාගෙන යන්න පුළුවන්. ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් ඒවා දියුණු කර ගැනීමට අවශ්‍ය මූලික පහසුකම් ලබා ගැනීමේ හැකියාවත් ධනු ලග්න හිමියන්ට උදා වෙනවයි කියලා කියන්න පුළුවන්. මකර ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරයේ ඔබට ඒ රාශියකුත් ලැබලා තියෙන වෙලාවේ ඔබේ ලග්නාධිපති සෙනසුරු ග්‍රහය දෙවැන්නේ ගමන් කරද්දී චන්ද්‍රයා ගමන් කරනවා 7 වෙනි භාවේ. එතකොට මේ චන්ද්‍රයාගෙන් 8 වැන්නේ තමයි සෙනසුරු ගමන් කරන්නේ. ඒක තීරුම් ගන්න වෙනවා අගෝස්තු මාසේ 14 15 16 කියන දවස් කීපය ඇතුළත ඔබේ පෞල් ජීවිතේ පෞලේ සමාජිකයන් සමග වාද විවාද වලට පැටලෙන්නේ නැතුව වැඩ කරනවා නම් වඩා හොඳයි. මොකද රවි ග්‍රහයත් මේ 7 වැන්නේ මේ කලත්‍රස්ථානයේ ගමන් කරන නිසා. මොකද ඒ தත්යේ ඊතරම් ಗುಣදායක නැහැ කියලා තමයි පෙනී යන්නේ. ඒ රාස්තකේකුත් ලැබලා තියෙන වෙලාව ඊළඟට රෝගාතුර වීමට තියෙන ඉඩ කඩත් වැඩි. ඒ නිසා තමන්ගේ සෞඛ්‍ය ගැනත් හුඟක් අවධානය යොමු කරන්න වෙනවා. තමන්ට නොගැලපෙන කිසිම කටයුත්තකට ඔබ අත තියන්න එපා. අවදානම් සහිත වැඩවලට මොනම විදිහකින්වත් එළඹෙන්න එපා. ඊට පස්සේ ගමන් කරන චන්ද්‍රයා 8 වැන්නට. 8 වැන්නත් චන්ද්‍රයාට සුදුසු තැනක් නෙවෙයි. ඒකත් බලපවත්න්නේ තමන්ගේ ශරීර සෞඛ්‍යයට. මේ සියල්ල කෙරෙහි හොඳ අවධානයක් යොමු කරලා මකර ලග්න හිමියන් කටයුතු කරන්න ඕනේ. මේ අගෝස්තු මාසයේ 3 වෙනි සතිය ඇතුළත අවසාන දවස් කීපය 9 වැන්නේ ගමන් කරන්නේ. මේ 7 8 9 කියන ස්ථානවල සඳු ග්‍රහය ගමන් කරද්දී තමන්ගේ සෞඛ්‍ය ගැන හිතන්න, තමන්ගේ වැඩිහිටියෝ ගැන හිතන්න, ඒ සියල්ලට වඩා තමන්ගේ ආධ්‍යාත්මය වැඩි දියුණු කිරීමට අවශ්‍ය පියවරයන් ගන්නවා නම් මකර ලග්න හිමියන්ට හුඟක් හොඳයි කියන එක තමයි කියන්න පුළුවන්. මේ සතියේ ආගමික වත්පිළිවෙත්වල යෙදিলা සිටීම. එහෙම නොවි උන්නතිකාමී හැඟීමෙන් වැඩ කරන්න ගියොත් යම් යම් බලපෑම් හිරිහැර ගැටීම් ඇති වෙන්න පුළුවන්. කුම්භ ලග්නයෙන් උත්පත්ති ලැබූ ජන්මීන්ට කුම්භ ලග්නයේ අධිපති සෙනසුරු ග්‍රහයා මේ වෙලාවේ ගමන් කරන්නේ ලග්නේ. එතකොට අගෝස්තු මාසේ 14 වෙනකොට සඳු ගමන් කරන්නේ 6 වැන්නේ. එතකොට චන්ද්‍රයාගෙන් 8 වැන්නේ සෙනසුරු ගමන් කරනවා. කුම්භ ලග්න හිමියන් දිය යුතු වැදගත්ම අවධානය තමයි තමන්ට කරන්න බැරි අවධානන් සහිත වැඩවලට නම් යෙදෙන්න එපා. ඔය උඩ නගිනේවා, ගස් නගිනේවා,
ඊළඟට තමන්ට බැරි තමන්ට බැහැයි කියලා හිතන දේක් පුළුවන් කියලා කරන්න යන්න එපා. තමන්ට සැකසහිත නම් මේ දේ කිරීමෙන් තමන්ට හානියක් විය හැකියි කියලා ඒ වගේ දේවල් වලින් වළකින්න. ඊළඟට මේ චන්ද්‍රයා ගමන් කරන්නේ 6 රවි සිකුරුත් එක්ක යෝගෙලා මේ සිකුරුත් එක්ක යෝගෙලා ගමන් කරන නිසා සෙම් බහුල රෝගවලට තියෙන ප්‍රවණතාවයේ වැඩි නැඹුරුව වැඩි. ඒ නිසා ඒකට ඒක ගැන කල්පනා කරලා ඒ තමන් කන බොන දේවල් ගැන පවා හිතලා ඔය නොගැලපෙන අවේලාවලල දිය නෑමෙන් වැළකිලා ඊළඟට වතුර ජලාශවල පිහිනීමට හරි එහෙම නැත්නම් නෑමට හරි යන එකෙන් වැළකිලා ඒ දවස් කීපය ගත කරනවා නම් වඩා හොඳයි. එසා පොදුවේ බලද්දි කුම්භ ලග්න හිමියන්ට අගෝස්තු මාසයේ 3 වෙනි සතියේ කියන්නේ 14 ඉඳන් 21 දක්වා මේ සඳු රවි සිකුරු මේ කියන ග්‍රහයන්ගේ බලපෑම් අනුව තමගේ සෞඛ්‍ය ආරක්ෂා කරගන්න එකයි පවුලේ සමාජික සමාජිකාවන් සමග කටයුතු කිරීමේදී සුහදශීලී බව වර්ධනය කර ගැනීමයි වඩා වැදගත් වෙන්නේ. එහෙම වුණොත් ඔබට දීර්ඝ කාලීන වශයෙන් විසඳා ගන්න බැරි තරම් නරක ගැටලු වලට මුහුණ දෙන්න වෙන්නේ නැහැ. තමන්ගේ නිරෝගී භාවයට යම් යම් බාධාවන් එල්ල වෙන්නේ නැහැ. රාශි චක්‍රයේ අවසාන රාශිය වශයෙන් හඳුන්වන මීන රාශිය ගුරු ග්‍රහයාට අයිති රාශිය. අගෝස්තු මාසේ 14 ඉඳන් 21 දක්වා පලාපලයි අපි මේ හඳුන්වා දෙන්නේ. 14 ඉඳන් 16 වගේ කාල සීමාව ඇතුළත චන්ද්‍රයා ගමන් කරනවා ඔබේ කේන්දරයේ 5 වෙනි භාවයේ රවිහාසිකුට සමග යෝග වෙලා දරුවන් පිළිබඳ යම්කිසි සතුටුදායක තත්ත්වයක් ඇති වෙන්න පුළුවන් අධ්‍යාපන තරඟ විභාගේ ඒ වගේ දේවල්වලි. ඒ වගේම මේ රවි 5 වෙනි ගමන් කරනවා නම් පිරිමි දරුවන් සිටිනවා නම් ඒ වගේ අයත් එක්ක ගැටෙන්න එපා. ඒ අයත් එක්කලා වාද විවාද වලට පැටලෙන්න එපා වැඩිහිටියෝ. ඒ වගේම දරුවොත් ඒ විදිහටම තමන්ගේ වැඩිහිටියෝ සමග විශේෂයෙන් පියා සමග වාද විවාද වලට එළඹිලා ගැටුම් හදාගන්නේ නැත්නම් වඩා හොඳයි මූලික දවස් දෙක. ඊට අමතර 6 වෙනි ගමන් කරදී සඳු ග්‍රහයා තමන්ගේ සෞඛ්‍ය ගැන හිතන්න එනවා. විශේෂයෙන් සෙම් බහුල රෝගවලට දිය වැඩියා වගේ තියන අය නම් ඒවා පාලනය කරගන්න බැරි තත්ත්වයන් උද්ගත වෙන්න පුළුවන්. ඊළඟට චන්ද්‍රයා 7 වෙනි භාවයට පැමිණෙනවා 21 දක්වා ගමන් කරන්නේ ඒ දවස් කීපය. ඒ 7 වෙනි චන්ද්‍රයා ගමන් කරද්දී පවුලේ සමාජික සමාජිකාවන් සමග සුහදශීලීව කටයුතු කිරීමට සුදුසු වාතාවරණය ඔබට නිර්මාණය කරගන්න පුළුවන්. මොකද මේ සිතිවිලි වලට අධිපති ග්‍රහයෙක් වශයෙන් සඳු හඳුන්වන නිසා. ඒතර මේ වැනි පොදු මට්ටමක් පවතින විට මීන ලග්න හිමියන් ඒ තත්ත්වය අවබෝධ කරගෙන මේ සතිය වැඩ කරන්න තමන් තමන්ගේ බල සීමාව ඇතුලේ රැඳිලා වැඩ කරනවා නම් තමන්ගේ පවුලේ අයත් එක්ක සුහදශීලීව වැඩ කරන්න ඕනේ කියන මානසිකත්වය තමන්ට නිර්මාණය කරගන්න පුළුවන් නම් බොහෝ දුරට ප්‍රශ්න වලින් තොරව කටයුතු කරන අවස්ථාව උදා වේවි. ඒක අවබෝධ කරගත යුත්තේ ඔබ විසින්මයි. ඊළඟට මීන ලග්න හිමියන්ට දැන් ඒ රාශියක් ලැබලා තියෙන වෙලාවක් නිසා ඒ තත්ත්වයක් තීරුම් අරගෙන ආගමික වත්පිළිවෙත් වලට යම් දුරකට හරි නැඹුරු වෙනවා නම් වඩා යහපත් කාලයක් හදාගන්න පුළුවන්. අපි අද කතා කළේ සාකච්ඡාවට භාජනය කළේ 2023 වර්ෂයේ අගෝස්තු මාසේ 14 ඉඳන් 21 දක්වා කාල සීමාව ඇතුළත ඔබගේ කේන්දරයට මේ සඳු රවි සිකුරු වගේ ග්‍රහයන්ගේ බලපෑම විශේෂයෙන් චන්ද්‍රයාගේ බලපෑම කොයි විදිහට සිද්ධ වෙන්නේ කියන එක මතක තියාගන්න. මේක පොදු පලාපලයක් විතරයි. මේක සමස්ත ලෝකවාසී ජනතාවටම අදාළ වෙන පලාපලයක්. ඔබ ඔබගේ කේන්දරයත් එක සංසන්දනය කරලා බලලා ඒ දවස් හතට මොන විදිහටද තමන්ගේ කේන්දරයට අනුව තමන්ට බලපෑමක් සිද්ධ වෙන්නේ කියන එක නිගමනය කරගන්න. හොඳයි, එහෙමනම් අපි යලිත් වතාවක මේ වගේම සාකච්ඡාවකට සම්බන්ධ වෙනකන් අද අපි වෙනස් ලෝකයේ YouTube නාලිකාවෙන් ඔබ සියලු දෙනාටම සුභාසින්සන කරමින් නතර වෙනවා. සෑම දිනාටම තෙරුවන් සරණයි.